මිලියන් කියන එකේ බිලියන් කියන එකේ වෙනස මිලියන් එකක් කියන්නේ 1.6යි, බිලියන් එකක් කියන්නේ 1.9යි, ට්‍රිලියන් එකක් කියන්නේ 1.12යි. මේ තුනේ වෙනස දන්නවා. තප්පර මිලියනයක් කියන්නේ දවස් 11ක්. තප්පර බිලියනයක් කියන්නේ අවුරුදු 31. තප්පර ට්‍රිලියනයක් කියන්නේ අවුරුදු 31,680. මනුෂ්‍ය ආත්මයක් ලබන්න තියෙන චාන්ස් එක සයින් ට්‍රිලියන 400කින් එකයි. අපි ඉපදිලා ඉන්නවා කියන තැන මේ විශ්වයේ ලොකුම ලොතරැයිය දිනනවා. ඒ අතරදී ඇස් දෙක පේනවා, කන් දෙක ඇහෙනවා, ඔළුව වැඩ කරනවා, කකුල් වැඩ කරනවා. ඒ ප්‍රතිශතය ඊටත් අඩුයි. අපිට ඉපදෙන්න තිබ්බ අවුරුදු 200කට උඩ, 500කට උඩ, 1000කට උඩ මේ ලෝකේ ගොඩක් වෙනස්. ඊට අවුරුදු 200කට උඩදී අපි ඉපදුනාට කොච්චර සල්ලි තිබ්බා කිව්වත්, මොන දේවල් තියෙනවා කිව්වත්, අද මේ සාමාන්‍ය කෙනෙක්ට තියෙන පහසුකම් ඒ කාලේ හිටපු ධනවත්ම කෙනාටවත් නෑ. 1886 පළවෙනියට කාල් බෙන්ස් වාහනයක් නිෂ්පාදනය කළා. 1903 පළවෙනි රයිට් බ්‍රදර්ස් ප්ලේන් එක අහසට ගෙනිච්ච. 1900 කියන අවුරුද්ද තැනක හිටියා. 1900 ඉපදලා ඒත් වැඩක් නෑ. AC එකක කූල් එක මොකද්ද කියලා දන්නේ නෑ. 1902 වෙනකන් ඒක හදලා තියෙනවා. අපි පොඩි කාලේ අපේ අම්මලා අපිට ඉංග්‍රීසියෙන් උගන්වන්න ඕන කියලා හිතුවා. මෙයාලා ලෝකෙට යන්න නම් ඉංග්‍රීසි අවශ්‍යයි කියලා. ස්මාර්ට් ෆෝන් එකයි ඉන්ටර්නෙට් එකයි හින්දා අද ලෝකේ අපි ගාවට ඇවිල්ලා. මේකත් එක්ක කරන්න බැරි දෙයක් නෑ. අද ඉස්සරටත් වඩා සෑහෙන ඔප්ෂන්ස් තියෙනවා. හින්දා ඒවා පාවිච්චි කරන්න, හොඳට කල්පනා කරන්න, මතක තියාගන්න අපි හරි වාසනාවන්තයි අද. මේ තියෙන ඇක්සස් එක. හෙට උදේ පටන් ගන්න පුළුවන් ව්‍යාපාර තියෙනවා. බොහොම පොඩි කැපිටල් එකක්, පොඩි රිස්ක් එකක්. ඉස්සර ඒ ඔපචුනිටිස් තිබ්බේ නෑ.